Hello everyone, welcome back to our YouTube channel. ඔන්න ඉතින් තවත් ලස්සන අලුත් දවසක් පටන් ගන්න තමයි යන්නේ. ඉතින් මං කලිනුත් කිව්වා වගේ මෙහෙට පටන් ගන්න හැම දවසක්ම අලුත් වෙනස් සිදුවේ දවසක්. ඉතින් අද නිවාඩු දවසක් නිසා අද දවස කොහමද ගෙවුනේ කියලා තමයි මම මේ වීඩියෝ එකෙන් අරන් යන්නේ. කොටිම කිව්වොත් ඉතින් මේක ඩේ vlog එකක්. දිගටම වීඩියෝ එක බලන් ඉන්නකෝ. තව එකක්. ඔයා අපේ YouTube channel එකට අලුත් නම් අපේ YouTube channel එකත් subscribe කරන්න කියලා මං ආදරෙන් ඉල්ලනවා. ඉතින් උදේ පාන්දරම දවස පටන් ගන්න කලින් මම මේ පහන පත්තු කරන්න මල් ටිකක් නෙලාගෙන යන තමයි ආවේ. ඉතින් මෙහි ලස්සන ලස්සන මල් ඕන තරම් තියෙනවනේ. ඉතින් අද උදේ පාන්දරම කාලෙකට පස්සේ යාළුවෙක් ඇවිත් බලන්නකෝ මං කිව්වේ කලින් නම් නිතර මෙහෙ හරියට කුරුල්ල වර්ග එනවා. ඒ ආවම ඉතින් යාළා යාගන්න බැරුව සමහර අය මේ වගේ ඉන්නවා. ඉතින් මේත් ඒ වගේ කෙනෙක් තමයි. ගොඩක් දවසකින් පස්සේ තමා මේ යාළුවෙක් හම්බුනේ. මෙයාට ඉතින් එච්චර යන්න උමනාකුත් නෑ වගේ. දැන් ඉතින් සත්තුන්ට කරදර කරනවා කියලා එකේ කතානම් කියන්න එපා. සත්තුන්ට කරදර කරනවා නෙවෙයි, ඇතුළට ඇවිල්ලා යාගන්න බැරුව තමයි හිටියේ. ඊට පස්සේ ඉතින් අපි එයා එළියට අරගෙන ආවා. වෙනවනේ අතේ රිලීස් කරන් හිටියත් එයා පියාඹලා යන්න උමනාවක් නැහැ. ඔම් හැබැයි ටිකක් වෙලා ඉඳලා ඉතින් යන්න ගියා. ඉතින් ඊළඟට මම මේ රෙඩි වෙන්නේ අපේ උයන අපුත් එක්ක එකතු වෙලා අච්චාරුවක් හදන්න. ගොඩක් අය ඉතින් මේ රෙසිපි එක නම් දන්නව, නිතරම හදන කෑමක් නේ. ඉතින් මේ අබ වලින් හදාගන්න පේස්ට් එක අපි මුලින් මේක රත් කරනවා. ඊට පස්සේ ඒකට සුදු ලුණු පේස්ට් එක දාලා හොඳට මික්ස් කරනවා. ඉතින් ටිකක් අමුතු අමුතු කෑම වර්ගවල රෙසිපි නම් අපේ channel එකේ තියෙනවා. ඒවත් ඔයාලට ගිහින් බලන්න පුළුවන්. ඉතින් මේ කපාගත්ත අමු මිරිස්, බෝංචි, ඊට පස්සේ ගස් ලබු, කැරට්, රතු ලුණු ඒ ටික මික්ස් කරගන්නවා. ඒ ටික මික්ස් කරගත්තට පස්සේ මෙන්න මේ විදිහට තමයි තියෙන්නේ. අපි අර කලින් රත් කරගත්ත පේස්ට් වලටම තමයි ඒක මික්ස් කරන්නේ. මේ මික්ස් කරලා හොඳට ආවට පස්සේ අපි ඒක බෝතල් එක දාලා අරන් තියුවා. ඉතින් උදේ තිබ්බ වැඩ ටික ඊට පස්සේ ඔක්කොම ඉවර කරලා මට ඉස්සරහට තියෙන එක්සෑම් එකකට මම මේ රෙඩි වෙන ගමන් තමයි ඉන්නේ. හරි, ඉතින් ඊට පස්සේ හවස අයයි මයි මේ පොඩ්ඩක් එළියට යන්න තමා රෙඩි වෙන්නේ. ඉතින් අයියාගේ වැඩ වගයක් එළියෙන් කරගන්න තිබුණා ටිකක් වෙලා යන. ඒ ටිකත් කරගෙන එළියෙන් පොඩි කෑමකුත් කාලා ඊට පස්සේ මට යාළුවගෙන් පොත් වගයක් ගන්න තියෙනවා. ඒ ටිකත් අරගෙන එන්න තමයි මේ ලෑස්ති වෙන්නේ. මම මේ ලෑස්තෙන ගමන් වීඩියෝ කරන්න දේත් දන්නේ නෑ කිකෙමේ කියන්නේ. මට පොඩ්ඩක් මෙහේ හැට්නල තින සුසි එකට යන්න උමනාවක් තියෙනවා. පොඩි පොඩි සොෆ්ට් ටොයිස් වගේක් බලන්න. ඉතින් මං ඊට කලින් එහෙ වීඩියෝස් කරලා නැති හින්දා මම දන්නේ නෑ වීඩියෝ කරන්න දේද කියලා. මං අන්න ඒක හිත හිත තමයි හිටියේ. ඉතින් මොකද වෙන්නේ කියලා අන්තිම වෙනකම් බලන් ඉන්නකෝ. ඉතින් මම මේ පටපට ගාලා ලෑස්ති වෙලා අපි හැටන් වලට යන තම ලෑස්තිනේ. අර දාගෙන අපපු මාලෙ නම් මගදි ගැලෙව්වා. මොකද අය මට කියන හැමදාම පොල් කටු මාලේ බෙල්ලෙල්ලගෙන ඉන්නව කියලා. ඒ නිසා මං එක ගලවලා අයින් කරා.
හරි ඉතින් අපි දැන් මේ යන්නේ ලස්සන ලස්සන තේවතු මැද්දෙන් හැටන් ටවුන් එකට. ඉතින් මං හැමදාම කියනවා වගේ අපි හැමදාමත් ගමන් යන්නේ මේ ලස්සන කොළපාට මැද්දේ. ඉතින් මේ දවස්වල වැස්ස නම් නැති හින්දා ඒ තරම් ගාණක් නැහැ. නැත්තම් හවස වුණත් මේ ටයිම් එකේදී නම් මාරම සීතලයි. ඉතින් ඊට පස්සේ අයියාගේ වැඩ ටික ඉවර කරගන්නකම් මට හම්බුණා ටී හෑන්ඩ් බුක් එක. මං කිව්වා මට එක්සෑම් එකක් තියෙනවා කියලා. මං ඉතින් ඒ පොතත් චුට්ටක් එහෙට මෙහෙට පෙරලා පෙරලා බල බල හිටියා. ওই පොතෙන් බලා ගන්න වෙලාවක් නෑ ඇත්තටම එක්සෑම් එකට කලින්. ඉතින් ඕනම ටික විතරක් මම බලා ගන්න මේ පොත මගේ යාළුවෙගෙන් ඉල්ලගත්තා. ඉතින් ඇග්‍රිකල්චර් කරන අය නම් මේ TRI එකෙන් එන ටී හෑන්ඩ් බුක් එක ගැන දන්නවා. ඉතින් මට පොඩි එක්සෑම් එකක් තියෙන නිසා මම මේ දවස්වල ඒ පොත රිෆර් කර කර තමයි ඉන්නේ. ඉතින් අයියා එනකන් එලා යන නිසා මම පොඩ්ඩක් එක බැලුවා. ඊට පස්සේ ඉතින් මේ සෙට් එකට ඇවිත් තෙල් ගහන අතරේ මම වාහනේ ඇතුළේ තිබ්බ ඉයරින්ග්ස් දෙකක් මාරු කරගත්තා. මට ඉතින් පුදු පිස්සුනේ තියෙන්නේ. හරි ඉතින් හොඳට බඩගිනි නිසා අපි ඊළඟට කන්න ආවා. හරි ඉතින් අපි බේකර් ඩයින එකට ආවේ මෙන්න මේ රසම රස ඩෙවිල් චිකන් බර්ගර් දෙකක් කාලා යන්න. අපි එතනින් එහා ඉතින් කෝල් නම් මුකුත්ම ගත්තේ නැහැ. ඩ්‍රින්ක්ස් මුකුත්ම ගත්තේ නැහැ. මොකද යන ගමන් අනිවාර්යෙන් අයියට බෙහෙත් යන්න අරගෙන යන්නත් තමයි මේ ලෑස්තිලා ඉන්නේ. මොකද එයාට හොඳටම සෙම. ඉතින් කෝල් මුකුත් ගත්තේ නැතුව අපි ගත්ත බර්ගර් දෙක කාගෙන කාගෙන ගියා. හරි ඉතින් එතනින් අපි ලන්ච් එකත් අරගෙන ඉවර වෙලා ඊළඟට අපි මේ ආවේ සුසී එකට. මං වීඩියෝ එකේ මුලින්ම කිව්වනේ අපි සුසී එකට එනවා, හැබැයි මට වීඩියෝ කරන්න හම් වෙයි දන්නේ නැහැ කියලා. ඉතින් සුසී එකට ආවේ මට ඕනේ පොඩි පොඩි soft toys වගේක් ගන්න. ඒ උනාට සුසී එක ඇතුලේ නම් ඇත්තටම ඉතින් ලොකුවට ගන්න දෙයක් නැහැ. shopping කරන්න ඉතින් recommend කරන්න පුළුවන් තැනක් නම් නෙවෙයි. අනිත් bad experience එක තමයි මෙතන හිටපු කවුද manager වෙන්න ඕන. එයා ඇවිල්ලා කිව්වා වීඩියෝ කරන්න එපා කියලා. ඉතින් එතනින් හැම මොකුත් වීඩියෝ කරන්න ගියෙත් නැහැ. මට ඉතින් ගන්න දෙයක් කියලා මේක ඇතුලේ තිබුණෙත් නැහැ. ඊට පස්සේ අපි ඒකෙන් එළියට ආවා. ඉතින් අපි සාමාන්‍යයෙන් ටවුන් එකට එන්නේ එකපාර වැඩ ගොඩක් කරගෙන යන්න. අපි අද තමයි ඉන්නේ ටික ඔක්කොම ඉවර කරලා තිබුණාද ටික මම ඊට වීඩියෝ එකේ මුල දානවා. මුල දානවා. මම මීට කලින් මෙහෙම වොයිස් කළා නෑනේ, මට නම් අමුතුයි. ඉතින් අපි අපේ channel එක subscribe කළා නැත්නම් අපේ channel එකත් subscribe කරලා දිගටම අපිත් එක්ක එකතු වෙන්න කියලා ආදරෙන් ඉල්ලනවා. ඉතින් ඉස්සරහට අලුත් videos ගොඩක් අරන් ඉන්න. videos ගොඩක් ඉතින් travel videos වේ. මේ පැත්ත වල මේ පැත්තේ ඇත්තටම පෙන්නන ගොඩක් දේවල් තියෙනවා. මං ඒ නිසා ගොඩක්ම ට්‍රැවල් සම්බන්ධව, يعني ඒක ට්‍රැවල්ම නෙවෙයි, ඔයාලට මෙහි ආවොත් බලන්න ගොඩක් තැන් තියෙනවානේ. ඒ දේවල් එක්කම මම වීඩියෝස් වලින් අරගෙන ඉන්නවා. ඉතින් දිගටම අපේ channel එකත් එක්ක ඉන්න. අපේ channel එක subscribe කරලා නැත්නම් අපේ channel එකත් subscribe කරන්න කියලා මම ආදරෙන් ඉල්ලනවා. ඉතින් අලුත් වීඩියෝ එකකින් ආයේ හම් වෙනකන් හැමෝම පරිස්සමෙන් ඉන්න. bye bye. ඇත්තටම කලින් වීඩියෝ ක්ලිප් එක ගැන පොඩ්ඩක් කියන්න ඕන. මම මීට කලින් ඒ විදිහට කවදාවත් වීඩියෝස් දාලා නැහැ. ඉතින් ෆස්ට් ටයිම් තමයි එහෙම කරේ. ඉතින් ඉස්සරහටත් ලස්සන වීඩියෝත් එක්ක ආයි හම්බෙමු. හැමෝම පරිස්සමෙන් ඉන්න. bye bye.